රටේ පවතින කොරෝනා ව්‍යාප්තිය හමු වේ. ඔබ ආරක්ෂා වී රටත් ආරක්ෂා කරන්න නිවැරදි සෞඛ්‍ය උපදෙස් පිළිපදින්න. ආයුබෝවන්. නිරෝධායන ඉන්ද්‍රනීතිය පැනවීම හේතුවෙන් ජීවනෝපාය අහිමි වූ පුද්ගලින්ට රජයෙන් ලබා දෙන රුපියල් 2000 දීමනාව සඳහා සුදුසුකම් ලබා මෙතෙක් එම දීමනාව නොලැබුණු පුද්ගලින් වේනම් තමන් පදිංචි ප්‍රදේශයේ බාර ග්‍රාම නිලධාරීවරයා හරහා අභියාචනයක් ඉදිරිපත් කළ හැකි බව ස්වදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යංශය පවසනවා. එහි ලේකම් NHM චිත්‍රානන්ද මහතා පැවසුවේ සුදුසුකම් ලාභීන්ගෙන් 50%කට පමණ මේ වන විටත් රුපියල් 2000 දීමනාව ලබා දී අවසන් බවටයි. තවත් මෙවැනිම පුවත් නැරඹීමට දැන්ම අපිව subscribe කරන්න. අපි අලුතින්ම upload කරන videos ගැන කලින්ම දැනගන්න bell icon එකත් click කරන්න.